ඉතින් යාළුවනේ අද කතා කරන්න යන්නේ ඔයාට ගොඩක්ම වැදගත් වෙන දෙයක් ගැන. ඉතින් හිතන්න ඔයා මොකක් හරි රීචාර්ජ් කාඩ් එකක් ගත්තා. ඒ කියන්නේ dialog mobitel හැම network එකකින් මොකක් හරි කාඩ් එකක් ගත්තට පස්සේ ඒ කාඩ් එකේ අංක කිහිපයක් මැකිලා තිබ්බොත් ඔයාට ඒ කාඩ් එක දාගන්න ක්‍රමයක් නැහැ. ඉතින් අද මේ වීඩියෝ එකකින් කතා කරන්න යන්නේ මේ අංක අපි නැවත ලබාගෙන කොහොමද මේ කාඩ් එක හරියටම 100%ක් හරියටම කොහොමද දාගන්නේ කියලා. අපි කතා කරමු dialog එකේ වගේ රීචාර්ජ් කාඩ් එකේ පින් අංකේ මැකුණොත් කොහොමද අපි ඒක නැවත ලබාගන්නේ කියලා. ඉතින් ඔයාට මේකටත් නම්බර් එක සේව් කරගන්න වෙනවා. ඉතින් මම නම්බර් එක මේ විදිහට ඔයාට දාන්නම්. ඒක බලලා ඔයාට සේව් කරගන්න පුළුවන්. ඒ වගේම මම මේ නම්බර් ඔක්කොම ඩිස්ක්‍රිප්ෂන් එකෙත් දාලා තියන්නම්. හරි, ඉතින් මම මේ විදිහට මේ නම්බර් එක ඕපන් කරගන්නවා dialog එකේ. මේ විදිහට dialog WhatsApp කියලා මම සේව් කරලා තියගන්නවා. අන්න ඒක උඩ මම ක්ලික් කරලා මේක ඒ විදිහට මේක ඕපන් කරගන්නවා. හරි, දැන් අපිට කරන්න තියෙන්නේ මේ dialog WhatsApp කියන එකත් එක්ක මැසේජ් කරලා අපේ මැකුණ අංක ටික නැවත ඉල්ල ගන්න එක. හරි, ඉතින් යාළුවනේ ඔයාලා මේකට හායි කියලා මැසේජ් එකක් දාන්න. හරි, මේ විදිහට හායි කියලා මැසේජ් එකක් දාපුවම මේ කට්ටිය මේ විදිහට අපිට රිප්ලයි කරනවා. hello Nadda, welcome to dialog, my name is dialog, your digital assistant, how may I help you today. ඉතින් මේක දෙනවා please and select your language කියලා. ඉතින් ඔයාගේ අදාළ language එක select කරන්න ඕනේ. ඉතින් මම මේ විදිහට මේකේ සිංහල කියලා මේ විදිහට type කරලා message එක send කරනවා. හරි, දැන් මේ කට්ටිය මේ විදිහට අපිට නැවත reply කරනවා. ඔබගේ අවශ්‍යතාවය තෝරා ගන්නලු mobile සේවල් සඳහා එහෙම නැත්නම් රූපවාහිනී එහෙම නැත්නම් home broadband mobile broadband. ඉතින් අදාළ අංකය පහතින් ඇතුළත් කරන්න කියලා තියෙනවා. හරි, මේක අපි කරන්නේ mobile සේවාව හින්දා අපි අංක එක ගහලා send කරනවා. බලමු. ඉතින් මේ විදිහට reply එකක් එවනවා ඒ කට්ටිය. ඉතින් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්. මේ විදිහට අපි යටට ගියපුවම මේකේ 8 වෙනියට තියෙනවා හානියටපත් වූ රීලෝඩ් කාඩ් අංකය නැවත සැකසීමට. ඉතින් අපිට පුළුවන් මෙන්න මේක අංක 8 ගහලා send කියන එක ඔබන්න. ඊට පස්සේ ඒ කට්ටිය නැවත අපිට මේ විදිහට reply එකක් එවනවා. කරුණාකර ඔබට රීචාර්ජ් කිරීමට අවශ්‍ය මොබයිල් නම්බර් එක ඇතුළත් කරන්න. ඉතින් ඔයාගේ dialog නම්බර් එක මෙන්න මේ විදිහට මේකේ ඇතුළත් කරන්න. මම දැන් මගේ නම්බර් එක මේ විදිහට දීලා send කියන එක ඔබනවා. හොඳයි, ඊට පස්සේ මේ විදිහට අපිට මැසේජ් එකක් එනවා. හරි යාළුවනේ, මේකේ මේ කියන්නේ බිඳුව නැතුව ඉතුරු අංක ටික ගහන්න කියලා. ඉතින් අපිට තියෙන්නේ බිඳුව නැතුව ඉතුරු අංක ටික ගහන්න. මේ විදිහට ගහලා send කරපුවාම වැඩේ හරි. හරි යාළුවනේ, අපිට නැවත මැසේජ් එකක් ආවා. ඔබට මෙම අංකයට යන අංකය වෙත රීචාර්ජ් යැවීමට අවශ්‍ය බව කරුණාකර තහවුරු කරන්න. හරි, මේකේ අපිට අවශ්‍ය හින්දා අංක එක ගහලා අවශ්‍ය කියන එක ඔබනවා. send කරනවා අංක එක ගහලා. හරි, ඊට පස්සේ මේ විදිහට ඔබගේ රීචාර්ජ් කාඩ් පතේ ඉදිරිපස්ස පින්තූරයක් එවන්න. හරි, මේකේ කරුණාකරලා එක පැහැදිලි පින්තූරයක් පමණක් එවන්න කියලා කියන්නේ. ඉතින් අපි මේ විදිහට පින්තූරයක් එවමු. මේ විදිහට send කරනවා. හරි, අපි බලමු මොකද වෙන්නේ කියලා. හොඳයි, ඊට පස්සේ මේ කියනවා ඔබගේ රීචාර්ජ් කාඩ් පතේ පසුපස ඡායාරූපයක් එවන්න කියලා. ඒ කියන්නේ පිටිපස්සේ විදිහට ඒ ෆොටෝ එකක් යවනවා. හරි, අපි බලමු ඊට පස්සේ මොකද වෙන්නේ කියලා. ඒ කට්ටිය මොකක් කියයිද කියලා බලමු. හොඳයි, කරුණාකර ඔබගේ කාඩ් පතෙහි අගය ඇතුළත් කරන්න. හරි, ඉතින් ඔයාගේ කාඩ් පතේ වටිනාකම ඔයා 100 කාඩ් එකක් ගත්තා නම් 100 ගහන්න, 50 එකක් ගත්තා නම් 50 ගහන්න. ඉතින් මගේ කාඩ් එක 100ක් ඉන්න මම 100 ගහනවා. හොඳයි, ඉතින් මේ විදිහට අපිට මැසේජ් රිප්ලයි එකක් ආවා ඔබගේ යොමු අංකය. ඉතින් හානි වී ඇති රීචාර්ජ් කාඩ් පත සඳහා ඔබගේ ඉල්ලීම ඉදිරිපත් කර ඇත. මිනිත්තු කිහිපයකින් ඔබට SMS පණිවිඩයක් හරහා මෙම ඉල්ලීම ගැන දැනුම් දෙනු ලැබේ. ස්තුතියි. හරි, අපිට මැසේජ් එකක් ආවා. අපි බලමු මොකද්ද මැසේජ් එකේ තියෙන්නේ කියලා. Dear customer, we are attending to your service request and හොඳයි යාළුවනේ, ඉතින් මේකේ කියන විදිහට අපිට මැසේජ් එකක් එනවලු පස්සේ. ඉතින් මම මේක මේ යූස් කරපු කාඩ් එකක් හින්දා ඒ කට්ටිය කියනවා. ඉතින් මේකේ තියෙනවා මේ කාඩ් එක මේක ඩැමේජ් රීචාර්ජ් කාඩ් එක already used. ඒ කියන්නේ කලින් භාවිත කරපු එකක් හින්දා මේක ඒ කට්ටිය එවලා නැහැ. ඉතින් මේක අලුත්ම කාඩ් එකක් නම් ඔයාගේ අලුත්ම කාඩ් එකක් නම් යූස් කරපු එකක් නෙමෙයි නම් ඉතින් ඔයාට මේකේ කාඩ් එක නැවත මේ කට්ටිය මෙන්න මේ විදිහට 222 මැසේජ් එකක් විදිහට මේ කාඩ් එකේ මැකුණ අංකත් එක්ක ඔක්කොම අංක ටික ඔයාට නැවත එවනවා. ඉතින් ඔයාට මේ අංක ටික බලාගෙන ඒක රීචාර්ජ් කරගන්න පුළුවන් ලේසියෙන්ම. ඔයාලට කියපු දේ තේරෙන්නේ නැති කියලා dialog කාඩ් එක අංක මැකුණොත් ගන්න මෙන්න මේ විදිහට. හරි, අපි දැන් බලමු mobitel එකක mobitel කාඩ් එක අංක මැකුණොත් කොහොමද ගන්න කියලා බලමු. ඉතින් mobitel කාඩ් එක අංක ගන්න නම් ඔයාට
මොකවත් කරන්න දෙයක් නැහැ. කියන්නේ නම්බර් එක සේව් කරගන්න ඕනේ. ඔයාලට යූසර් කෝඩ් එකක් භාවිත කරලා මේක කරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඔයාලා මේ විදිහට කෝල් ගන්න තැනට ගිහිල්ලා ඊයන් ඩයල් පෑඩ් එකට ගිහිල්ලා මේ විදිහට #45 25 # කියලා ගහලා කෝල් එකක් ගන්න ඔයාලගේ මොබිටෙල් සිම් එකෙන්. හරි ඊට පස්සේ මේ විදිහට කෝල් එකක් ගත්තට පස්සේ ඔයාලට මේ විදිහට එකක් පෙන්නයි. හොඳයි ඉතින් මෙතන කියලා තියෙන්නේ ඔයාලගේ රීචාර්ජ් කාඩ් එකේ ඒ කියන්නේ ඔයාලා ගන්න බලාපොරොත්තු වෙන රීචාර්ජ් කාඩ් එකේ බැච් නම්බර් එක එන්ටර් කරන්න කියලා. ඉතින් මේ කාඩ් එකේ බැච් නම්බර් එක මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලගේ කාඩ් එකේ ඉස්සරහා ඒ කියන්නේ පින් නම්බර් එකට යටින් තියෙනවා බලා ගන්න පුළුවන්. අන්න ඒක බලාගෙන ඔයා මෙතන ඒක ටයිප් කරන්න ඕනේ. ටයිප් කරලා send කියන එක ඔබන්න ඕනේ. send කියන ඔබවුවාම මේ විදිහට ඔයාලට නැවතත් එකක් එනවා. ඉතින් මෙතන තියෙන්නේ enter serial number කියන එක. ඉතින් ඔයාලා කාඩ් එකේ තියෙන serial number එක බලාගෙන මෙතන enter කරලා send කියන බටන් එක ඔබන්න ඕනේ. serial number එකත් කාඩ් එකේ ඉස්සරහා පැත්තේ තියෙනවා. හරි ඉතින් send කියන එක ඔබුවාට පස්සේ මේ විදිහට නැවතත් ඔයාලා ටිකක් load වෙයි. හොඳයි ඉතින් දැන් ඔයාලා මෙතනදී කරන්න ඕනේ ඔයාලගේ කාඩ් එකේ කියන්නේ පින් නම්බර් එක ඇතුළත් කරන්න ඕනේ. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මගේ කාඩ් එකේ නම් පින් නම්බර් ටිකක් මැකිලා තියෙනවා. අඳුරු අංක ටික පේනවා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ පේන නම්බර් ටික ඇතුළු කරලා මේකට පේන්නේ නැති නම්බර් වලට තරු ලකුණු දාන්න. ඒ කියන්නේ මේ විදිහට මම දැන් පින් නම්බර් එක ගහගෙන යනවා. එතකොට නම්බර් මැකිලා තියෙන ඒවට අපි මෙන්න මේ විදිහට තරු ලකුණු තමයි ගහන්න ඕනේ. ඒ කියන්නේ මගේ නම්බර් 3ක් මැකිලා තියෙනවා. ඒකින්ද මම තරු ලකුණු ගහනවා මේ විදිහට. ඊට පස්සේ ඉතුරු අංක ටිකත් මේ විදිහට ගහගෙන යනවා පින් එකේ. ඊට පස්සේ මේ විදිහට කාලා send කියන එක ඔබන්න තියෙනවා. send කියන එක ඔබුවා මේ විදිහට අපිට message එකක් එනවා. ඉතින් අපිට message එකකින් මේක දැනුම් දෙනවා කියලා කිව්වා. ඉතින් අපිට message එකක් ආව අපි ගිහින් බලමු message එකේ මොකද්ද තියෙන්නේ කියලා. ඉතින් යාළුවනේ ඔයාලට බලා ගන්න පුළුවන් අපේ pin number එක your pin number is කියලා මෙතන මේ විදිහට අපිට message එකකින් එවලා තියෙනවා. batch number එකක් තියෙනවා. ඉතින් ඔයාලට මේ number එක බලාගෙන ඔයාගේ phone එකකින් මේක recharge කරගන්න පුළුවන් ලේසියෙන්ම. ඉතින් මම හිතනවා යාළුවනේ mobitel එකේ මකුණු අංකයක් ගන්න කොහොමද කියලා ඔයාලට තේරෙන්නේ නැති. ඉතින් මේ වගේම Hutch එකේ සහ Airtel එකෙත් මේ විදිහටම ඔයාලගේ මකුණු අංක ගන්න කොහොමද කියලා ඉස්සරහට වීඩියෝස් වලින් ගේන්නම්. ඉතින් ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම like එකක් දාන්න. ඒ වගේම මේ වගේ වීඩියෝස් ඉස්සරහටත් ගේනවා. ඒ වගේම මේ වගේ වීඩියෝ ගොඩක් මම මගේ channel එකේ දාලා තියෙනවා. ඒක බලන්න. ඒ වගේම ඉස්සරහට දාන වීඩියෝස් ඉක්මනට බලන්න කැමති නම් අනිවාර්යයෙන්ම රතු පාට subscribe button එක click කරලා ඊට අපිට bell icon එක click කරන්න. එහෙනම් ගිහිල්ලා නම් සියලු දෙනාටම සුබ දවසක්.